Hi travelers. අපි ඇල්ලේ ඉඳන් ඔහිය හරහා හෝටන් තැන්නට ගිය ගමනේ අවසාන කොටස තමයි හෝටන් තැන්නේ ඉඳන් පට්ටිපොළඹේ වෙලා හරහා නුවර එළියට යන ගමන. හෝටන් තැන්නේ ඉඳන් නුවර එළියට කිලෝමීටර් 29ක් 30ක් විතර යන්න තියෙනවා. අඹේවැල ෆාම් එක බලන්න යනවා නම් හෝටන් තැන්නේ ඉඳන් අඹේවැල ෆාම් එකටම කිලෝමීටර් 14යි යන්න තියෙන්නේ. අපි දැන් නුවර එළියට යන්නේ. මේ අතරතුර හම්බෙන ලස්සන තැන්, සුන්දර අත්දැකීම් මේ හැමදේම මේ වීඩියෝ එකකින් බලා ගන්න පුළුවන්. බලන්න මේ ෂොට් එකේ දැන් මෙතන පවුලම ඉන්නවා. ඊළඟ zoom කරලා පෙන්නන්න. මේ බා මේ තාත්තා, මේ අම්මා, මෙතන දෙන්න පුතා ඉන්නවා. මේ පුතා. Nice. දැන් අපි හෝටන් ප්ලේස් ඉඳන් පට්ටිපොළ. මේ පට්ටිපොළ ස්ටේෂන් එක. මෙතන පාස් කරන් තමයි අපි යන්න ඕන අබේවැලට. පට්ටිපොළ පාස් කරන් යන ගමන්. ලෝකේ දුෂ්කරතම දුම්රිය මාර්ග අතරින් 7 වෙනි ස්ථානයේ හිමිවන අපේ රටේ ප්‍රධාන දුම්රිය මාර්ගය නොහොත් උඩරට දුම්රිය මාර්ගයේ පිහිටලා තියෙන පට්ටිපොළ දුම්රිය ස්ථානය අඹේවැල ඔහිය යන දුම්රිය ස්ථාන දෙකටම මැද වෙලා තමයි පිහිටලා තියෙන්නේ. කොළඹ කොටුව ස්ටේෂන් එකේ ඉඳලා ආසන්න වශයෙන් කිලෝමීටර් 225ක් විතර දුරක් ආවට පස්සේ ප්‍රධාන මාර්ගයේ පිහිටලා තියෙන 62 වෙනි දුම්රිය ස්ථානය තමයි පට්ටිපොළ. මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 1897ක් පමණ උසකින් පිහිටලා තියෙන අපේ රටේ වැඩිම උසකින් පිහිටලා තියෙන දුම්රිය ස්ථානයත් පට්ටිපොළයි. හයිලන්ඩ් එක. පට්ටිපොළ ඉඳන් එනකොට හම් වෙනවා හයිලන්ඩ් එක. දැන් තමයි අපි අබේවැලට ආවේ. අබේවැල ෆාම් එකට කිලෝමීටර් 4ක් තියෙන මෙතන ඉඳන්. නිරිත දිග මෝසම් සුළං වලින් නිරාවරණය වෙන අඹේවැල සුළං ගොවිපොළ වලට සුළං බල ශක්ති සංවර්ධනයට සමයි සුදුසුම. මේ ප්‍රදේශයේ වැඩි වශයෙන් ගවයන් ඇති කිරීමට යොදා ගන්න නිසාත් ටර්බයින වලින් ගවයන්ට හානියක් නැති නිසාත් සුළං බල ශක්ති සංවර්ධනයට ලාභදායී ප්‍රදේශයක් ලෙස අඹේවැල හඳුන්වන්න පුළුවන්. ඔයාලට මේ පාරේ යනකොට හම්බෙනවා රසම රස ස්ට්‍රෝබෙරි වලින් හදපු එක එක ජාතියේ කෑම වර්ග තියෙන ෂොප් එකක්. ගොඩක් අය එතෙන්ට ඇවිත් හිටපු නිසා අපිටත් එතෙන්ට ගිහින් බලන්න හිතුණා. ස්ට්‍රෝබෙරි කන්න තියෙන පෙරේතකම නිසාම ෂොප් එකේ නම බලා ගන්නත් බැරි වුණා. එතන තිබුණ කෑම නම් හරිම රසයි. ඒක සොබිරි. ඒක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අබේවැල එන පාරේ තියෙන ස්ට්‍රෝබෙරි ෂොප් එකක් අනිත් මට නම් බලා ගන්න බැරුණා. 1200ක් උනේ 1250. මාරම රහයි පාඩු නැහැ. සුපිරි. නියමයි ඒක. පට්ට
ගිහිල්ලා කන්නම ඕන. අබේවෙල ඉඳන් නුවර එළියට එනකොට මේ හම්බෙන්නේ කන්දේ ඇල. මෙතනත් මාරම ලස්සන view එකක් තමයි තියෙන්නේ. ඇවිල්ලා ගස් අතරින් මාර ලස්සනයි. මේ අබේවෙල ඉඳන් නුවර එළියට යන පාර. අබේවෙලින් මෙන්න මෙතන වැටෙනවා තුම්මන් හන්දියකට. නුවර එළියට යන්න දකුණු අත පැත්තට දාලා තමයි යන්න ඕන නුවර එළිය ටවුන් එකට. නුවර එළියේ තියෙන විශේෂ අංගයක් තමයි අපිට එහිදී හම්බෙන යුරෝපීය එළවලු, පළතුරු හා මල් වර්ග. පුංචි එංගලන්තයේ පුරාම අර්තාපල්, කැරට්, ලීක්ස් වගේම රෝසි, ඩේසි, ඇස්ටමේරියා මල් වගේම රසවත් ස්ට්‍රෝබෙරි වැඩි වශයෙන් දැක ගන්න පුළුවන්. ලෝකයේ අනර්ගතම තේ වෙන ඔරේන්ජ් පෙකෝ තේ නිපදවන්නේ නුවර එළියේ තේ පඳුරු වලින්. සැමුවල් බේකර් මහත්තයා ඒ කාලේ මේ නගරය යොදාගත්තේ ඔවුන්ගේ ප්‍රියතම විනෝදාංශ වෙන නරි දඩයම, පෝලෝ ක්‍රීඩාව හා ක්‍රිකට් ක්‍රීඩාවටයි. මේ නුවර එළියේ තියෙන ගොඩනැගිලි යටත් විජිතවාදී සමයේදී යුරෝපීය ගෘහ නිර්මාණ ශිල්පයන්ට අනුකූලව තමයි හදලා තියෙන්නේ. වර්තමානයේ අලුතෙන් ගොඩනැගිලි නිර්මාණය කරනකොටත් මේ ගෘහ නිර්මාණ ශිල්පෙන් තමයි අනුගමනය කරන්නේ. අපි කලින් පාරක් නුවර එළිය ඇවිල්ලා කෑම ගත්ත තැනක්. එතනත් කෑම හොඳයි. අපි එතනට ගිහලා බලමු. මම නම මේ වීඩියෝ එකෙන් අරන් එන්න. මේ තියෙන්නේ එතන. රෙස්ටුරන්ට්. අපිට හෝටන් තැන්නේ කිලෝමීටර් 9ක විතර ලොකු පරාසයක ඇවිදපු නිසා නුවර එළියට එද්දී හවස 5:00 විතර වුණා. අපිට කෑම කන්න නුවර එළියටම එන්න වුණා. කෑම කාලා දැන් අපි ගෙදර යනවා. සම්පූර්ණ පාරම මීදුමෙන් වැහිලා අපිට ගෙදර එන්න ටිකක් අමාරු වුණා. අපේ ඇල්ලේ ගමන, ඇල්ලේ ඉඳන් ඔහියට ආපු ගමන, ඔහියේ ඉඳන් හෝටන් තැන්නට ආපු ගමන වගේම හෝටන් තැන්නේ ඉඳන් නුවර එළියට මේ ආපු ගමනේ හැම විස්තරයක්ම බ්ලොග්ස් 4කින් ගෙනත් තියෙනවා. අපි කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් ඒවත් බලන්න. අපේ වීඩියෝස් වලට ලයික් කරන්න. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. අපේ channel එකත් subscribe කරලා වීඩියෝ එකක් දාපු ගමන් notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න bell icon එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.